ගයිස් මේක පෙන්වන්න ඕන දෙයක්. පාද යාත්‍රාව යනකොට ආමි නේවි එයාර් ෆෝස් නෑ, ආමි එකයි නේවි එකයි දෙන සප් එක. ඒ බබාට යන්න බෑ ඇත්තටම. බබා පොඩි වැඩි, අම්මා වඩේ වඩාගෙන යන්න හැදුවේ. අම්මටත් වඩාගෙන යන්න බැරි මට්ටම නිසා නේවි එකේ එක්කෙනා වඩාගෙන එහා පැත්තේ උරෙන් තියන්න ගෙනියනවා. ඇත්තටම එයාලට පිං පොඩි වෙලාවකට හරි, පොඩි වෙලාවකුත් නෙමෙයි. මොකද ජූන් 20 වෙනිදා ඉඳලා ජූලි 4 වෙනකන් කියන්නේ ජූනි 20 ඉඳලා ජූලි 24, ජූලි 4 වෙනකන් කියන්නේ ලොකු කාලයක්. ඉතින් ඒ කාලය ඇතුළත මෙයාලා මාර සපෝට් එකක් දෙනවා එන සියලුම සාමිවරුන්ට. කවුරු හරි කියයි මේක එයාලගේ ඩියුටි එක, මෙයාලගේ ජොබ් එක කියලා. ඔයාලට මේක මනුස්සකම තියෙන මාර ජොබ් එකක්. අයියකෝ පැය ගාණක් වතුරේ නේ. කොහොමද ඉන්නේ?